අයිබෝන් Cakenshapes YouTube channel එකට ගොඩාක් ආදරයෙන් ඔයාලව පිළිගන්නවා. ඔන්න ඉතින් අද මේ වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙන්න හදන්නේ මගේ කේක් වලට මම භාවිතා කරන simple sugar syrup එක හදාගන්නේ කොහොමද කියලා. එහෙනම් ඉතින් අපි වීඩියෝ එකට ගිහිල්ලා බලමු. මේ සඳහා මට අවශ්‍ය වෙනවා ඇල් වතුර කෝප්පයක් සහ සීනි කෝප්පයක්. වතුර සහ සීනි ගැනීමේදී අපි එකට එක අනුපාතයෙන් ගන්න ඕනේ. උදාහරණයක් විදියට ඔයාලට ටිකක් වැඩිපුර හදා ගන්න ඕන නම් සීනි කෝප්ප දෙකක් ගත්තොත් වතුර දෙකක් ගන්න. ඉතින් මම අද සීනි කෝප්පයයි වතුර කෝප්පයයි දාලා තමයි හදාගන්නේ. මුලින්ම මම මේ විදියට පෑන් එකක් ලිපේ තියාගෙන වතුර සහ සීනි එකට දාගන්නවා. ඊට පස්සේ ලිප ඔන් කරලා මේ විදියට හොඳින් සීනි ටික දිය වෙනකන් හැන්දකින් කවලම් කරගන්නවා. ගින්දර වැඩි කරගන්නේ නැතුව මද ගින්නේ තමයි අපි මේ විදියට සීනි ටික දිය කරගන්න ඕනේ. විනාඩි කිහිපයක් මේ විදියට හැඳි ගන්නකොට සීනි ටික හොඳින් දිය වෙනවා. ඔයාලට දැන් පේනවා ඇති සීනි ටික හොඳින් දිය වෙලා තියෙන්නේ. සීනි ටික මේ විදියට ඔක්කොම හොඳින් දිය වුණාට පස්සේ මම හැඳි ගන්න එක නතර කරලා මිශ්‍රණය හොඳින් උතුරවා ගන්නවා. මේ විදියට හොඳින් බුබුලු දානකම් මිශ්‍රණය උතුරවා ගන්න ඕනේ. ඉතින් විනාඩි 10ක් වගේ සුළු කාලයක් ඇතුළත අපිට මේ මිශ්‍රණය හදා ගන්න පුළුවන්. මද ගින්නේම තමයි අපි මේ විදියට මිශ්‍රණය හොඳින් උතුරවා ගන්න ඕනේ. දැන් මම ලිප ඕෆ් කරලා මිශ්‍රණය හොඳින් නිවෙන්න තියෙනවා. මේ විදියට පැයක් විතර මම මිශ්‍රණය හොඳින් නිවා ගන්නවා. සමහරක් අය මේ වෙලාවේදී දෙහි බින්දු කීපයක් දානවා. මම නම් මගේ sugar syrup එකට දෙහි භාවිතා කරන්නේ නැහැ. සීනි වතුරයි විතරයි භාවිතා කරන්නේ. මිශ්‍රණය හොඳින් ඇල් වෙනකන් නිවා ගන්න ඕනේ. ඊට පස්සේ මම මේ වගේ ස්ප්‍රේ බොටල් එකක් අරගෙන මිශ්‍රණය ස්ප්‍රේ බොටල් එකට දාගන්නවා. ශීතකරණයේ පහත කොටසේ තමයි මේ විදියට මම sugar syrup එක තියාගන්නේ. මට අවශ්‍ය වෙලාවට පැය භාගයකට කලින් මම ශීතකරණයෙන් එළියට ගන්නවා sugar syrup එක. භාවිතා කරලා ඉවරුණාට පස්සේ නැවතත් ශීතකරණයට දානවා. ඉතින් මේ විදියට ඔයාලට මාස 2ක් වුණත් sugar syrup එක භාවිතා කරන්න පුළුවන්. කේක් එකේ තෙතමනය රඳා පවත්වා ගන්න තමයි අපි sugar syrup එක භාවිතා කරන්නේ. ඉතින් sugar syrup එක භාවිතා කරන්න ඕන කියලා දෙයක් නැහැ. වැඩිපුර සීනි වලට කැමති නැති අයට sugar syrup එක භාවිතා නොකර ඉන්නත් පුළුවන්. එහෙනම් ඉතින් අදට මේ වීඩියෝ එකෙන් මම සමුගන්නවා. Cakenshapes YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඔයාලට සුබ දවසක්.